Welcome to AchiZ Production. Visit our website www.MrAchiYa.com. ඉතින් මම ඊයේ මෙන්න මේ වගේ පෝස්ට් එකක් මගේ YouTube channel එකේ කමෙන්ට් ටැබ් එකට දැම්මා. ඉතින් මෙතනදී ගොඩක් අය අහුවා කොහොමද මේ YouTube short feature එක ලබා ගන්න කියලා. ඉතින් මෙතනදී මම කමෙන්ට් වලට reply කරත් ඒ අයට තේරුනේ නැහැ මේක කරන්නේ කොහොමද කියලා. ඉතින් මම හිතුවා මේ වගේ වීඩියෝ එකක් ගෙනාලා ඔයාලට short feature එක කොහොමද ඔයාලගේ YouTube channel එකටත් apply කරගන්නේ කියලා කියා දෙන්න ඕනේ කියලා. ඉතින් ඔයාලට මේකට කිසිම subscription ප්‍රශ්නයක් නැහැ කියන්නේ ඔයාලට subscribe 10ක් තිබ්බත් 100ක් තිබ්බත් 1000ක් තිබ්බත් එතනින් ඉහළ subscription එකක් තිබ්බත් ඔයාලට මේ short feature එක use කරලා ඔයාලගේ YouTube channel එකට short videos upload කරන්න අවස්ථාව හම්බ වෙනවා. ඉතින් මේ වගේ දෙයක් අපි මොන වගේ එකටද use වෙන්නේ කියලා බැලුවොත් මේ වගේ දෙයක් ගොඩක්ම use වෙනවා අපිට බලා ගන්න පුළුවන් වෙනවා මොනවා හරි අපේ channel එකේ update එකක් වුණාම නැත්නම් YouTube policy update එකක් එහෙම නැත්නම් මොකක් හරි විශේෂ offer එකක් ඒ කියන්නේ අපේ Epic එකේ game එක free දුන්නොත් gaming channel එක connect නම් ඔයාලට පුළුවන් ඔයාලගේ audience එක මෙතනින් දැනුවත් කරන්න community tab එකේ post එකක් දානකොට වඩා මේක ගොඩක්ම සාර්ථක නිසා. ඉතින් අපි බලමු මේලා කොහොමද මේක කරන්නේ කියලා. So guys ඉතින් මේ feature එක ලංකාවට enable නැහැ. ඉතින් ඒක නිසා අපිට කරන්න තියෙන්නේ මුලින්ම VPN එක use කරන්න වෙන අපිට මේ short feature එක ලබා ගන්න. So ඉතින් අපි මෙතනදී recommend කරන්න පුළුවන් VPN දෙකක් තමයි මම මේ දීලා තියෙන්නේ. ඉතින් ඔයාලට කැමති VPN එකක් download කරගන්න පුළුවන් වෙන අමතර ඉතින් මම මේ last review එකේදී කරපු Ceylon Thunder කියන VPN එක තමයි අද use කරන්න යන්නේ. right ඉතින් server update එක කරලා අපි server update කරගෙන ඉමු. right මේ විදිහට අපේ server update එක okay. ඉතින් මෙතනින් අපිට package එක set කරගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට pack එකක් set කරගන්නම්. right ඊපස්සේ අපි මෙතනදී මේ විදිහට start කියන බටන් එක click කරගමු. right අපේ VPN එක දැන් already run වෙනවා. අපි බලමු YouTube එකට ගිහිල්ලා. ඉතින් මම ඔයාලට මුලින්ම මේ channel එකේ subscribers ලා ගන්න පෙන්නලා ඉන්නම්. මෙතන ඔයාලට පේන තේ මගේ 53 මේ channel එකේ subscribers ලා ඉන්නේ. right අපි බලමු අපිට YouTube short feature ලැබිලාද කියලා. ඉතින් මෙන්න මේ විදිහට අපි මේ click කරාට පස්සේ right තාම අපිට හම්බෙලා නැහැ. right ඔයාලා දකින්න ඉතින්ලා අපිට YouTube එකේ බලා ගන්න පුළුවන් වුණා short feature එක. නමුත් මම YouTube app එක close කරලා නැවත අපි දැන් on කරලා බලමු. right ඉතින් ඊට පස්සේ ඔයාලට මේ විදිහට plus icon එක click කරලා බලන්න පුළුවන්. ඔයාලට පේනවා දැන් අපිට short feature එක ලැබිලා තියෙනවා. අපිට පුළුවන් short video එකක් create කරන්න අවස්ථාව මෙයාලා දැන් මෙයාලා දීලා තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපිට short video එකක් create කරගන්න පුළුවන් ඉන්නේ. ඔයාලට මෙන්න මෙතන බලන්න පුළුවන් red button එක මේක click කරාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට video එකක් record කරන්න 1 minute දක්වා තමයි ඔයාලට මේක duration එක තියෙන. ඉතින් ඊට අඩුවෙන් තමයි ඔයාලට මේකෙන් video එකක් record කරගන්න පුළුවන්. ඔයාලට උඩ පේනවා ඉතින් අපි දැන් record කරන timeline එක උඩ අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි short video එකක් මේකදී record කරගන්නේ live. ඉතින් ඔයාලට ඊට පස්සේ මෙතනදී විවිධාකාරයේ changes කරන්න අවස්ථාව දීලා තියෙනවා. ඔයාලට පේනවා මෙතන music එකක් apply කරන්න අවස්ථාව දීලා තියෙනවා. ඒ වගේම තමයි අපිට මෙතනදී text එකක් apply කරගන්න අවස්ථාව දීලා තියෙනවා. text එකේ color එක අපිට change කරගන්න පුළුවන් අවස්ථාව දීලා තියෙනවා. අපිට මෙතන timeline කියලා එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඒකෙදී අපිට පුළුවන් වෙනවා video එක duration එක අපිට අවශ්‍ය තැන් වලින් cut down කරලා හදාගන්න අපිට අවශ්‍ය විදිහට video එක cut කරගන්න. ඔන්න ඔය විදිහට තමයි අපි short video එකක් record කරන්න සරලවම කිව්වොත්. already guys ඔන්න ඔය විදිහට අපි දැන් මේ විදිහට short video එකක් create කරා. ඉතින් ඒ create කරපු video එක අපි බලමු මොනවද මෙයාලා edit කරන්න දෙන දේවල් කියලා. ඉතින් මම මේ විදිහට pencil icon එක click කරලා pencil icon එක click කරලා මේ විදිහට යනවා edit option වලට. right ඊට පස්සේ අපිට normal video එකකට edit කරන්න ලැබෙන හැම දෙයක්ම වගේ යනවා. ඒ වගේම තමයි මෙතනදී අපිට custom thumbnail එකක් add කරන්න අවස්ථාවක් මෙයාලා දීලා තියෙනවා. ඉතින් advanced එකට ගියොත් normal විදිහටම තමයි කියන්නේ short video එකක් වුණාට අපිට මේකේ normal දෙන හැම feature එකම වගේ බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි අද short video එකක් create කරගන්න විදිය දැනගත්තේ. ඉතින් මම හිතන අද වීඩියෝ එක ඔයාලට valuable වෙන්නේ කියලා. එහෙනම් valuable වුණා අනිවාර්යෙන් පල්ලේ තියෙන share කියලා බටන් එක click කරලා ඔයාලගේ හැම social media එකම ඔයාගේ යාළුවන්ටත් දෙන්න මේ value එක. ඒ වගේම තමයි ඔයාලා අපේ වීඩියෝ එක බලන්න මේ පළවෙනි පාර නම් ඔයාලට මේ වගේ වටිනා content එකක් දාගුවා miss නොවෙන්න බලන්න ආස නම් අනිවාර්යෙන් කරන්න තියෙන පල්ලේ තියෙන රොත් බටන් subscribe කියලා බටන් එක click කරලා ඊට notification bell එකක් ඒක all දැම්මොත් මේ වගේ වටිනා content එකක් දාපු ගමන් ඔයාලට පුළුවන් වෙනවා ඔයාගේ smartphone එකට notification එකක් එන්න ගන්න. ඉතින් ඔයාලා මීට වඩා හොඳ ක්‍රම දන්නවා ඇති මේ වගේ දේවල් කරන්නේ හැම දෙයක්ම හැමෝටම දැනගන්න පළවෙනි තියෙන comment section එක open. ඒක comment කරන්න පුළුවන්. මොනවා ප්‍රශ්න තියෙනවා නම්
ඒකත් පලේ කමෙන්ට් කරන්න අපි ඒ හැම දෙයක්ම පළත කමෙන්ට් සෙක්ෂන් එකෙන් ඩිස්කස් කරමු. එහෙනම් අලුත් වීඩියෝ එකක් එක්ක මොකද හැමෝටම ජය ගමු. මම මලා කියනවා ටටා බයි සී යූ. good luck.